අයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. අද මම කතා කරන්න යන්නේ කොහොමද බ්ලොග් එකක් එහෙම නැත්නම් වෙබ්සයිට් එක නිර්මාණය කරගුවම ඒක මොනිටයිස් කරන්නේ. එහෙම නැත්නම් ඇඩ් ඩිස්ප්ලේ කරලා කොහොමද පොඩ් රෙවෙනියු එකක් ගන්න කියලා දෙන්න තමයි මම අද මේ වීඩියෝ එක අරන් ආවේ. අපි හැමෝම දන්නා YouTube channel එක මොනිටයිස් කරනවා නම් ලොකු කට්ටක් ගන්න ඕනේ. පළවෙනි subscribers වල 1000යි, watch time 4000යි අනිවාර්යයෙන්ම කම්ප්ලීට් කරන්න ඕන YouTube channel එකක් මොනිටයිස් කරද්දී. බ්ලොග් එකක් වෙබ්සයිට් එකක් එහෙම නැහැ හදපු ගමන් අපිට ඒක ඩිස්ප්ලේ කරන්න පුළුවන්. අන්න ඒක ගැන තමයි අද මම මේ වීඩියෝ එක අරන් ආවේ. වැඩි කතා නැතුව අපි කෙලින්ම වීඩියෝ එකට. මේ වෙබ්සයිට් එකේ URL එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඔයාලා එතනින් ගිහලා රෙජිස්ටර් වෙන්න. මේක මේ අහලා තියෙන විස්තර ටික දීලා ඔයාලා මෙතන රෙජිස්ටර් වෙන්න. මගේ කලින් හදපු account එකක් තියෙන ඉඳන් මම මෙතනින් ගිහලා ඒකට log වෙනවා. රෙජිස්ටර් වුණාට පස්සේ මෙන්න මේ ස්ක්‍රීන් එක තමයි ඩිස්ප්ලේ වෙන්නේ. අපි දැන් බලමු අපේ බ්ලොග් එක කොහොමද මොනිටයිස් කරන්න කියලා මෙතනින්. ඔයාලා යන්න මේ වෙබ්සයිට් කියන පේජ් එකට යන්න. ගියාම මේ තියෙන මම කලින් අප්ලෝඩ් ගත්ත බ්ලොග් එකක්. මේක තමයි මගේ බ්ලොග් එක. මම ඔයාලට වෙන බ්ලොග් එකක් ඇඩ් කරලා පෙන්නන්න මෙතන. අපි දැන් ඇඩ් කරන බ්ලොග් එක මේක තමයි. මේකේ new website ගිහිල්ලා වගේ blog එකේ URL එක මෙතන paste කරන්න. ඊට පස්සේ category එක දෙන්න. ඊට මේක මේ තියෙන ඒවා ටික ඔක්කොම on කරන්න. on කරලා create කරන්න. අපි දැන් add කරගත්ත website එක pending mode එකේ තියෙන මේක active වෙන්න කොහොමද පැයක් දෙකක් වගේ යනවා. මගේ approve වෙලා තියෙන website එකට add එකක් දාලා මම පෙන්නන්නද. මෙතන get code කියලා තියෙනවා ඒකට යන්න. මෙතන පෙන්නනවා මේ approve වෙච්ච website එක select කරන්න. ඊට පස්සේ මෙන්න මේ තියෙන HTML code එක copy කරගන්න. copy කරගෙන ඔයා මේ යන්න ඔයාගේ blogger එකේ layout වලට. ඊට පස්සේ මේ gadget එක add කරගන්න. මෙතන මේ තියෙන add gadget කියලා එක click කරාම ඔයා යන වෙන මෙනු එකකට මෙතන මම select කරන HTML JavaScript කියලා තියෙන්නේ. හතරවෙනියට තියෙන එක. ඒක click කරලා මෙතෙන්ට අර code එක paste කරන්න. paste කරලා save කරන්න. අපි දැන් බලමු හරියට අපේ ad එක වැඩ කරනවද කියලා. ඔන්නවල දැක්කනේ මේ පේන්නේ. මේ තියෙන්නේ අපි දැන් add කරපු ad එක. මෙන්න මේ විදිහට තමයි බ්ලොග් එකක් එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් අපි මොනිටයිස් කරන්නේ. මේක ඕන තරම් ඇඩ් ප්ලේ කරන්න පුළුවන්. ඇඩ් ප්ලේ කරලා මාසෙට සෑහීමකටපත් වෙන්න පුළුවන්. ආදායමක් හොයාගන්න පුළුවන් මේකෙන්. මගේ වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරලා හැපැත්තේ bell icon එක click කරලා notification on කරලා තියාගන්න පුළුවන්. මොකද මම වීඩියෝ එකක් දාපුවම ඔයාලට බලන්න පුළුවන්. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම බුසර්ණයි.